මෙහන්න මෙතන ඉන්න ආර් කියන කෙනා මං ඇන්දේ නැහැ. ආර් කියන කෙනා මං ඇන්දේ නැහැ. පලෙන්සර ඇන්දේ නැත්තේ ඒක ආර් කෙනෙක් ඉන්නවා. ඇයි ඇන්දේ නැත්තේ ආර් කෙනෙක් කෙනා? මුලින් මාර් පටන් ගන්න කීයෙන්ද? 10000. ප්‍රශ්නේ කියන්නේ මෙතන ආර් කෙනෙක් සමාන්තරගතව ඉන්නවා අය පටන් ගදී ආර් ගයාගේ තියෙන 10000කලු. ඇයි තමන් ඒක ඇන්දේ නැත්තේ? ඇයි පුතේ වගන්තියක් කිව්වා නේද එවලේ? සමක නෝට් එකේදී ලොකු එක්කුයි පොඩි එක්කුයි සමාන්තරගත ඉද්දී සමකට එන උත්තරේ බොහෝ දුර පොඩි එක්කෙනාට සමානයි කියලා. අනිත් එක මේ ප්‍රතිරෝධේ 100යි කොට මේක 10000යි කොට. ධාරා ප්‍රතිරෝධ අනුපාතේ 1ට 100. 1ට 100. ඒතර ඔය දෙනාගේ ධාරා ගන්න අනුපාතේ 100ට 1. මේ කරන්න ගලන්නේ නැතිම තර. පැහැදිලිද? මෙයාට වඩා මේ ප්‍රතිරෝධ කොට ආක ලොකු නිසා 100 ගුණයක ලොකු නිසා මෙයාට වඩා මෙයාගේ ලොකු කරන්ට් එක 100 ගුණයක කරන්ට් එකක් කියන්නේ. ඒ හින්දා මෙතන මේ 10000 නෑ වගේ තමයි. දැන් අද විභව මාක් කරද්දී භූගතයක් තියෙනවා. විද්‍යුත් ශේෂ පාඩමෙන් කියව භූගත කර විභව හේතන බිඳුවයි. මෙතන බිඳුවයි මේ ලයින් එක බිඳුව. මේක ඕල් 10 බැටරියක් ගහලා තිබිලා පෙන්නලා තියෙනවා. ඒ කියන්නේ ඕල් 10 කියලා ලිව්වා කියන්නේ මෙතනින් මෙතනට ඕල් 10 බැටරියක් තිබිලා තියෙනවා ඇඳලා නෑ. තියෙනවා ඇඳලා නෑ. දැන් මේක ධන 10 නම් පුතේ මේකත් ධන 10ම තමයි. මේ ලයින් එකම ධන 10 පුතේ. මේ ලයින් එකම 10 දී. ඔන්න බලාගන්න අපේ දරුවෝ ටික. දැන් මේ වෙලාවේ මේ 100යි මේ 100යි පුතේ වෝල්ට් මීටර හරහා ධාරා යන්නේ නැහැ. වෝල්ට් මීටර ධාරා යන්නේ නැහැ. මේ 100යි 100යි ශ්‍රේණිගතයි. මේ 750යි 250යි ශ්‍රේණිගතයි. අන්න 100යි 100යි අනුපාතේ 1ට 1යි. 1ට 1යි. එහෙනම් මේ අත්තේ තියෙන මේ වෝල්ට් 10 කියන විභව අන්තරේ සමසමව බෙදුණා දෙන්න අතරේ. 1ට 1 අනුපාත බෙදෙනවා. 10ක් 1ට 1 අනුපාත බෙදුනම හරියට වෝල්ට් 5 ගන්න එන්න ඕනේ. එහෙම වෙන්න මේ පොයින්ට් එකේ විභවේ 5 තියෙන්න ඕනේ. හරිනේ. ගාන්ට මෙයාගේ අන්තරේ 5යි, මෙයාගේ අන්තරේ 5යි සෙට් වෙනවා. ක්ලියර්ද? රයිට්. දැන් මෙතනට මෙතන 10යි බිඳුවයි අන්තරේ 10යි. හරිද? 750ත් 250. නැත්නම් 250ට 750. 250ට 750. පුතේ ඒ කියන්නේ 1ට 2, 1ට 3, 1ට 3. හරි? 10ක් 1ට 3 අනුපාතයෙන් බෙදෙනකොට 10ක් 1ට 3 අනුපාතයෙන් බෙදෙනකොට 2.5කුයි 7.5කුයි වෙන්න එපේ. පැහැදිලි? ඒ කියන්නේ මෙයාගේ විභව අන්තරේ තියෙනුනේ 2.5ක්. මෙයාගේ විභව අන්තරේ තියෙනුනේ 7.5. හරිද? මෙතන වාසනාට බිඳු තියෙන නිසා කෙලින්ම මෙතන විභව සෙට් එන්නේ 2.5. විභව බෙදීමේ මූල ධර්මයි. බලන්නතර ලස්සනට මෙයාගේ දෙපස විභවාන්තරේ 2.5 සෙට් වෙනවා. මෙයාගේ දෙපස විභවාන්තරේ 7.5 සෙට් වෙනවා. ක්ලියර් නේද? හරි. දැන් අහනවා ඒ වෙලාවේ වෝල්ට් මීටරේ පාඨාංකය. පුතේ වෝල්ට් මීටරේක පාඨාංකය ගන්නේ වෝල්ට් මීටරේක පාඨාංකය කියලා පෙන්වන්නේ දෙපැත්තේ විභව දෙකේ වෙනස. හරිද? එතන අඩු කරන්න ඕනේ වෝල්ට් මීටරේ ධනග්‍රය ගහ පැත්තේ විභවෙන් ඍණ අග්‍රය ගහ පැත්තේ විභවය. මේ ධන ගහද මේ පැත්ත මේකෙන් අරක අඩු කරන්න ඕනේ පුතේ. 2.5න් 5ක් අඩු කරා. 2.5න් මේ 5 අඩු කරාම ඍණ 2.5ක් වෝල්ට් කියලා උත්තරයට එන. ඍණ 2.5. පළවෙනි සැරේ පාඨාංක ඕක. ඔය මොකද මම තේරුම් කරේ? මෙතන ඉන්න ආර් කෙනෙක් කෙනා කීයෙන් පටන් ගත්තාමද? අනන්තෙන් පටන් ගත්තා. අනන්ත නෙවෙයි අත 10000න් පටන් ගත්තා. හරිද? පස්සේ කරේ 10000න් පටන් ගත්ත එක පුතේ අඩු කරගෙන එනවලු බිඳුවට. හරිද? ඒක බිඳුවට අඩු කරා. මොකද වෙන්නේ? මේ 101 හිටපු ආර් කෙනෙක් කෙනා බිඳුවට අඩු කරා මොකද වෙන්නේ? 100 ෂෝට් වෙලා යනවා. තේරු? මේ කෙන 100 වැඩක් නැහැ. ඒක ෂෝට් වෙලා යනවා කම්බියෙන්. මේ 100 හරහා ධාරාවක් යන්නේ නැති වෙනවා. පැහැදිලිද? බලන්න දැන් මේ දෙවෙනි චිත්‍රය. දෙවෙනි චිත්‍රය බලන්න. මේ දෙන්න ඒ ආකාරයෙන් මැන්දා මේ 100 තියෙනවා. කොහොමද මෙතන 100 ඇයි ඇඳ නැත්තේ? ඒක වැඩ කරන්නේ නැහැ. ඒ 100 අර ආර් කෙනේ බිඳු කරාම එයා විසින් මේක ෂෝට් කළා දාන. පැහැදිලිද? එහෙම වැඩක් නැහැ. නිකන් ආර් මේ ඇඳලා තියෙන නමුත් ඒ ආර් කෙනේ කරා බිඳුව. 100 වැඩ කරන්නේ නැත. රයිට්. දැන් එතකොට පුතේ මෙතන විභවය බිඳුවයි, මෙතන විභවය බිඳුවයි. ඒ විතරක් නෙමෙයි මෙතන බිඳුනා මෙතනත් බිඳුවයි. ජස්ට්
ඒක ප්‍රතිරෝධයක් නැහැ දැන් කිසිම ප්‍රතිරෝධයක් නැහැ ඊට පස්සේ මේ අත්ත ආයමන් තර්ක කරන්න යන්නේ නැහැ පුතේ කලින් ගත්ත තර්කෙම නේ පුතේ ඈ මේ අත්ත ආය තර්ක කරන්න ඕනේ මේ පොයින්ට් එක බෙහෙතෙන් 2.5 වෝල්ට් වල දැන් අහන වෝල්ට්මීටර් පාට අංකේ පුතේ ධන පැත්තෙන් ඍණ අග්‍රය පැත්ත අඩු කරන්න 2.5 න් අඩු කරන්න බිඳුව උත්තරේ 2.5 ධන මේ සැරේ ධන 2.5 න් අඩු කරා බිඳුවක් උත්තරේ 2.5 දැන් ඔය කියන විදිහට මොකද්ද 10 10 න් පටන් ගදි පාටක් කරගෙන 2.5 බිඳෙන් ඉවර කරද්දි ධන 2.5 හොඳට විස්තර කරලා අවුරුදු 10කින් බැලුවා තේරෙන විදිහට ලියා ගනිමු ලියන හොඳ පුතාලා වගේ R සමානයි අනන්තයක් කල විට R සමානයි 10000ක් ඕම් කල විට මෙයා R සමානයි 10000ක් ඕම් කල විට ඕම් 100 සමාන්තරගත 10000 ඕම් 100 සමාන්තරගත 10000 ආසන්න 100යි නෝට් එකේම දුන්නා සමක නෝට් එකේම දුන්නා 100 සමාන්තර 10000 ආසන්න 100 හොඳ පුතාලා වගේ අඳින්න පුතේ නැත්නම් කලින් ඇඳපු එකේ එඩිට් කර ගැනීම කරගන්න වෙනවා මෙයා 100 මෙයා 100 ओके 750 250 हरे कोला आर दह दह हर मन तार्क कर मी यान पुते मेक भूगत कर लेते हैं ना बिंदु आए मैं आदत करा मेक बिंदु आए एक बिंदु ना मेला इन्ने का बिंदु आए हरे मेक दान दह दह दान दहाय नम मेक दान दहाय मैं दान दहाय दें මේකෙන විභවාන්තරේ සමානව බෙදෙනවා පහ පහ ගන්න. මේ පොයින්ට් එකේ විභවය පහ. ධන පහ. පුතා ධන පහ. මේ අතර එන්න පුතේ. ප්‍රතිරෝධ අනුපාත 250 750 කියන්නේ 1ට 3. 1ට 3. 10ක් 1ට 3 අනුපාතරේ බෙදෙද්දී මේ පොයින්ට් එකේ විභවය ධන 2.5 වෝල්ට්. ධන 2.5 වෝල්ට් කියලා ලියන්න. Right, okay. Dali na mihim. Volt meter paatang kaya kaliya na pute. Volt meter paatang kaya kaliya na pute. May dana petting rin pet adu karan ni. Dekasham pahing adu karan na pahak. Dekasham pahing adu karan na pahak. Rina dekasham pahay. Hari, rina dekasham pahak. Ek, ikka kaya lak, iwaray kollo eh. Dah hundha putala again na. දැන් මේක විස්තර කරන්න යන්නේ. ලියන්න පුතේ R සමාන බිඳුවක් කල විට R සමාන බිඳුවක් කල විට එමගින් පහළ ඇති ඕම් 100 ලුහුවත් වේ. එමගින් පහළ ඇති ඕම් 100 ලුහුවත් වේ. හරිද පුතේ? දැන් හොඳ පුතාලා වගේ යලි මේ අලුත් එක අඳින්න. වෙහසයි තමයි එහෙම තමයි ඉතින් 750 250 අවුලක් නැහැ උඩ 100 අවුලක් නැහැ යට ඒක නිකන් R බිඳුව කියන්නේ ඒක නිකන් කම්බියක් ගහලා තියෙනවා වගේ තමයි වැඩ කරන්නේ තේරුණාද R බිඳු කරා නිකන් කම්බියකින් යා කරා හා සමාන ගුඩ් ඔන්න නියමයි කොල්ලා හරි ඉතින් මුදේ ලකුණු කරා නම් හරි මං කියනේවා ඒත් කරපු දැන බිඳුවනේ භූගත කරලා බිඳුවයි ඒක බිඳුව නම් පුතා මේ ලයින් එක මෙතනත් බිඳුවයි ඕකේ මෙතන බිඳුව නම් මේකත් බිඳුවයි හරි මේක ධන 10 නිසා මෙතනත් ධන 10 විභවය මෙතනත් ධන 10 දැන් මේ අත්ේ ගත්තම කලින් විශ්ලේෂණයමයි මෙතන විභේ 2.5 මේක බිඳුව කියලා ලිව්වා නේද ආ ලියන්න හොඳ පුතාලා වගේ වෝල්ට් මීටර පාඨාංකය වෝල්ට් මීටර පාඨාංකය අර පැත්තේ මේ පැත්ත අඩු කරලා දාන්න වෝල්ට් මීටර පාඨාංකය 2.5 න් බිඳුවක් අඩු කරලා දාන්න එන්නේ 2.5 ක උත්තරයට පුතේ ගහන වෙන උත්තර අංකේ 3 right එන එකත් ඉවරයි හරිනේ